ආයිබෝවන් අපේ සක්‍රා ඉන්ස්ටිටියුට් YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් කියලා පිළිගන්නවා. අද අපි ගෙනාවේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගෙම කියලා CV එකක්. එහෙම නැත්නම් ආයුධ පත්‍රයක් ඔයාටම කියලා තනියම ප්‍රොෆෙෂනලි CV එකක් හදාගන්න හැටි ටියුටෝරියල් එකක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝට යමු. හරි අපි අද මුලින්ම ගෙනලා තියෙන වෙබ්සයිට් එක තමයි Canva කියන වෙබ්සයිට් එක. සමහර අය මේක ගැන අහලා දන්නවා ඇති. ඉතින් ගන්න නොදන්න හැමෝටම දැනගන්නත් එක අපි අද අපේ ලෙසන් එක පටන් ගමු. හරි. ඔයගොල්ලන්ට තියෙන්නේ Google එකට ගිහලා www.canva.com කියලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න. සර්ච් කරලා පස්සේ මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී මම දැනට account එකක් create කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් sign up කියන යටතේ normally ඔයගොල්ලන්ගේ Gmail එක හරි ඔයගොල්ලන්ගේ email එකක් දීලා හරි account එකක් හදාගන්න. ඒක මම හිතනවා හැමෝටම ඒක සරල දෙයක්. ඒක පුළුවන් ඇති කියලා. ඉතින් හදාගත්තට පස්සේ අපිට මේකේ තියෙනවා free version එකක් සහ education සහ pro කියලා version තුනක්. ඉතින් අපි අද කියලා දෙන්න යන්නේ ඔයාලට free version එක නැතුව free version එකේ සමහර ඒවා limitation තියෙනවා. ඉතින් ඒ limitation නැතුව ඔයාලට කියලා professionally CV එකක් ඒ වගේම තව ඕනෑම document එකක් හදාගන්න හැටි සරලව අහසුවෙන් කරගන්න තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් අද free version එක නැතුව අපි education version එක කොහොමද පාවිච්චි කරන්න කියන එක ගැන ඔයගොල්ලන්ට අයිඩියා එකක් දෙනවා. ඒ වගේම තමයි තනියම කොහොමද CV එකක් හදාගන්න කියලා දෙනවා. හරි. මුලින්ම ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ Google එකේ Bingo කියලා සර්ච් කරලා මේ Bingo Canva කියලා සර්ච් කරන්න. සර්ච් කරලා පස්සේ ඔයාලට මේ පළවෙනි සයිට් එක ක්ලික් කරලා පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එක මේ විදිහට පළවෙනි මෙතන පේනවා අපිට download videos for free online කියලා. ඉතින් ඔයාලා මේක වැඩියෙන් බලන්න එපා. ඔයාලා යට ගියාන් පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන click here to download කියලා මේක එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහේ වෙබ්සයිට් එකට එනවා. මෙතන ඔයාලට පුළුවන් download the guide කියන තැන ක්ලික් කරන්න. මේක ක්ලික් කරනකොට ඔයගොල්ලෝ Canva එකට log වෙලා ඉන්න ඕනි free account එකකින්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක එන්නේ. මෙන්න මෙතනදී අපිට පුළුවන් මේ Canva එක ඇතුලේ ඉන්න educationally ඉන්න groups වලට join වෙලා අපිට ඒ free version එකේ දෙන versions වලට features වලට වඩා වැඩි දෙයක් අපිට use කරන්න පුළුවන්. මෙන්න මේ education team එකට join වුණාට පස්සේ ඉතින් ඔයාලට මෙන්න මෙතන let's go කියන එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඒගොල්ලෝගේ team එකට join වෙන්න. හරි. අපි මම දැනට මේක close කරනවා. මේ tabs ටික මෙතන ඔයාලට මේක සරලව ID එක කියලා. අපි මුලින්ම මෙතන යට තියෙන ඔයාලට පුළුවන් මෙතන ඕනම document එකක් presentation එකක් ඒ වගේම video එකක් short video එකක් logo වගේ ගොඩාක් categories තියෙනවා. මම දැනට අපි කතා කරන මෙතන ගැන විතර කතා කරනවා. මෙතන තියෙනවා ඔයාලට මේ resume කියලා එකක් තියෙනවා. මෙතන create blank කියලා එකක් තියෙනවා. create blank එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ විදිහට වම් පැත්තේ තියෙනවා මේ templates elements uploads text කියලා මෙන්න මේ විදිහේ බාර් එකක්. ඊට මෙහා පැත්තෙන් තියෙනවා templates කියලා ඔයාලට මෙන්න බලා ගන්න පුළුවන්. මේ templates තමයි අපි දැන් use කරන්න යන්නේ. මොකද මෙතන තියෙන templates අපිට පාවිච්චි කරන්න පුළුවන්, අපිට customize කරගන්න පුළුවන් අපේම විස්තර include කරලා. හරි. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ තියෙනවා ඔයාලට මේ download කරගන්න පුළුවන් code කියලා ඒක අපි අන්තිමට කතා කරමු. දැනට blank document එකක් විදිහට open කරාට පස්සේ ඔයාලට මෙතන template එකක් ඔයාලට කැමති සහ ඔයාලට හොඳයි කියලා හිතන template එකක් download කරගන්න. ඉතින් මම මෙතන දැනට මේ template එක download කරගන්නවා. මෙතන තියෙනවා මේ pro කියලා version එක සහ මෙතන මේ badge එක නැති ඒවා තියෙනවා. මේවා free දෙන ඒවා.
මේවා ප්‍රෝ දෙනවා. දැන් අපි බලමු මේ ප්‍රෝ එක අපිට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. මෙතන කියනවා මේගොල්ලෝ අපිට ප්‍රෝ වර්ෂන් එකට අප්ඩේට් කරගන්න කියලා. මෙතන සමහර ඒවා තියෙනවා මේ এডুকেෂන් පැක් එකේ පාවිච්චි කරන්න බැරි. මම දැන් මෙන්න මේ ටෙම්ප්ලේට් එක ගන්නවා. මේ ටෙම්ප්ලේට් එක ඕපන් කරගත්තා පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මේක කස්ටමයිස් කරගන්න. ඔයාලගේ ෆොටෝ එකක් දාන්න ඕන ෆොටෝ එකක් දාන්න පුළුවන්. ඒක කොයි විදිහටද කියලා ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඕන විදිහට ක්‍රොප් කරගන්න පුළුවන්. කලර් සෙටස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඕනම මෙතන ඕනම එකක් ක්ලික් කරලා දාන්න. එක්සැම්පල් එකක් විදිහට මම මේක බෑග්ග්‍රවුන්ඩ් එක බෑක් දාන්න මෙන්න මේ විදිහට. ඔයාලට ඕනම කලර් එකක් දාලා මේක කස්ටමයිස් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන ටෙක්ස්ට් මේ ටයිටල්ස් මේවා කොහොමද ඉස්සර එඩිට් කරගන්න පුළුවන් ඔයාලට. මෙතන මොනවාරි අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් ක්ලික් කරලා මේ විදිහට ඩිලීට් කරගන්න. මේ වගේ ෆොන්ට්ස් ලොකු කරගන්න ඕන නම් එතකොට ෆොන්ට්ස් වල සමහර මේ තියෙන ලයින්ස් වදින්න ඕන නම් මේ වගේ කොහොමද ඒවත් සාමාන්‍යයෙන් Word Microsoft Word වගේ ඩොකියුමන්ට් එක එඩිට් කරගන්න වගේම පහසුවෙන් මේක එඩිට් කරගන්න පුළුවන් අපිට අපෙන් කියලා CV එකක් හදාගන්නකොට. හරි. මම හිතනවා මේක ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. අපි බලමු මේක කොහොමද අපි එක්ස්පෝර්ට් කරගන්න කියලා. ඒ කියන්නේ අපි මේක පින්තූරයක් විදිහටද, PDF එකක් විදිහටද, Word ෆයිල් එකක් විදිහටද කොහොමද අපි මේක ගන්න පුළුවන් කියලා. ඉතින් මම මේක දැනට මේ විදිහට හදාගෙන ඉවරයි. ඔයාලට පුළුවන් ඔයාගේ විස්තර වුණ විදිහට දාලා. තව මෙතන තියෙනවා elements කියලා. මේ elements වල ඔයාලට පුළුවන් මෙතන ඔයාලට කැමති දෙයක් සර්ච් කරලා ඒ නියම විදිහට ඇඩ් කරගන්න ඔයාලට කැමති විදිහකට. ඉතින් මම හිතනවා ඒක හරි සරලව ඔයාලට තේරෙන්නේ නැති කියලා. මෙතන අප්ලෝඩ්ස් කියන දේ තමයි ඔයාගේ දැන් ප්‍රොෆයිල් පික්චර් එක හරි මාක් පික්චර් එකක් අප්ලෝඩ් කරනවා. මෙතන අප්ලෝඩ් කරලා මෙතන ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරාම ඔටෝමැටිකලි මෙතන ටෙක්ස්ට් ෆයිල් වලට මෙතන ටෙක්ස්ට් දාන්න ඕන. මෙතන ඇඩ් ටෙක්ස්ට් බොක්ස් දුන්නාම ඔයගලන්ට මේක කම්ප්ලීට් කරගන්න පුළුවන්. හරි. අපි එහෙනම් මේක එක්ස්පෝර්ට් කරන හැටි බලමු. එක්ස්පෝර්ට් කරනකොට ඔයාලට පුළුවන් මෙතන ෂෙයා කියන බටන් එකක් තියෙනවා. මේ ෂෙයා කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙතන යට තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. මේ ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන සිලෙක්ට් කරගන්න ඔයාලට ඕනේ JPG ෆයිල් එකක්ද, PNG ෆයිල් එකක්ද, PDF ෆයිල් එකක්ද, එතකොට MP4, GIF මේ විදිහට ඕනම ෆයිල් එකකින් ඔයාලට පුළුවන් මේක එක්ස්පෝර්ට් කරගන්න. මම දැනට PDF ස්ටෑන්ඩඩ් කියන සාමාන්‍යයෙන් අපි CV එකක් එක්ස්පෝර්ට් කරන්න සාමාන්‍යයෙන් PDF ස්ටෑන්ඩඩ් එක නිසා PDF දීලා මෙතන ඩවුන්ලෝඩ් දෙනවා. ඔයාලට බලන්න මෙතන යටින් පාටි යනවා. ඊට පස්සේ මෙතන ඔයාලට ඕන ලොකේෂන් එක දීලා මේ විදිහට සේව් කරගන්න පුළුවන්. බලමු මේ PDF එක ඕපන් කරගෙන කොයි විදිහට අපිට පේන්නේ කියලා. හරි. මෙන්න මේ විදිහට තමයි PDF එකේ තියෙන වල පේනවා. කිසිම quality loss වීමක්, කිසිම font වලවත්, pictures වලවත් කිසිම ප්‍රශ්නයක් වෙලා නැහැ. අපි Word file එක Microsoft Word එකකින් CV එකක් හදුවා වගේම professionally මේ විදිහට CV එකක් create වෙලා තියෙනවා. හරි. ඉතින් අද අපි ගෙනාවේ ස්වාඩම් කියලා ප්‍රොෆෙෂනලි CV එකක් තාමත් සරලව මේ canva.com කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා හදාගන්න හැටි ඔයාලටම කියලා. මේ canva කියන සයිට් එකේ ඇත්තටම software එකක් තියෙනවා. PC එකට සහ mobile app එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක mobile app එකෙන් try කරන්න. try කරලා ඔයාලට පුළුවන් ඔයාගේ experience එක අපේ මේ වීඩියෝ එකේ යටින් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ආයෙත් දැනගන්න කොහොමද කියලා, හොඳයිද කියලා. ඉතින් මතක ඇතුව අපේ සකුරා ඉන්ස්ටිටියුට් YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම් වෙනකම් ඔයගලන්ට සුබ දවසක්.